ඉන්ඩියන් ෆයිනල් එක්සෑම් එකටයන ප්‍රශ්න ටිකක් බලන්න කියලා හිතුවේ. තකොට අපිට ෆයිනල් එක්සෑම් ස්ට්‍රක්ච එක දීලා තියෙනවා. පේප ස්ට්‍රක්ච එක පලවෙනි ප්‍රශ්නය පලවෙන් ලෙක්චස් තුනෙන් දෙවනි ප්‍රශ්නය LDAP වලින් තුන්ගනි ප්‍රශ්නය SNMP වලින් හතරෙන් ප්‍රශ්නය අන්තිම ලෙක්චස් තුනෙන්. එතකොට පලවෙන් ප්‍රශ්න මුලින් බලන්න කියලා හිතුවේ. පලවෙන් ප්‍රශ්න එන්නේ පලවෙන් ලෙක්චස් තුනෙන් ISO management framework network service baselining auditing network monitoring කියන lectures තුනෙන් මුලින්ම ඒ තුන පොඩ්ඩක් බලලා ඊට පස්සේ past papers ටිකක් බලමු. network design and management කියන එකට introduction එකක් වගේ මුල් කොටස තියෙන්නේ. ඒ කියන්නේ මොකක්ද network එකක් කියන්නේ කියලා බැලුවොත් එහෙම network එකක් කියන්නේ data එක තැනක ඉඳලා තව තැනකට ගෙනියන්න හදාගත්ත device and circuit collection එකක්. ඒක එක තැනක තියෙන resources computer resources තව තැනක ඉඳලා access කරන්න පුළුවන් කරනවා. ඊට පස්සේ network design එකක් කියන්නේ අපි මොකක් හරි network එකක් design කරද්දී ඒ organization එකේ communication needs fulfill කරන්න ඕනේ high productivity එකක් සහ low budget එකකින් අපි ඒකට හදාගන්නවා comprehensive plan කියල එකක්. ඒ කියන්නේ a long range policy document that guides communities further growth and development. ඊට පස්සේ අපි මේ network එකක් හදද්දී ඒක කාමේ ලක්ෂණ ඒක වෙන්න ඕනේ විදි තියෙනවා. කියන්නේ ඒක සූටබල් වෙන්න ඕනේ අර නීඩ්ස් වලට හරියන්න ඕනේ. ඊට පස්සේ රිලයබල් වෙන්න ඕනේ. ඒ කියන්නේ ඒක කොච්චර ට්‍රස්ට්වර්ති වෙනවාද, ඊට පස්සේ ඒක කොච්චර ෆන්ක්ෂන් වෙනවාද ෆේලියර් එකක් නැතුව. ඊට පස්සේ ස්කේලබිලිටි ඒ කියන්නේ ඒක අපි කාලයත් එක්ක ග්‍රෝ කරද්දී ඒක කොච්චර හොඳට හැන්ඩල් කරන්න පුළුවන්ද. ඊට පස්සේ ඩියුරබිලිටි ඒ කියන්නේ ප්‍රෙෂර් එක හැන්ඩල් කරගෙන කොච්චර හොඳට ෆංක්ෂන් වෙන්න පුළුවන්ද කාලයත් එක්ක කියන එක. ඊට පස්සේ නෙට්වර්ක් ඉන්ජිනියර් කෙනෙක් වුණාම එයා කරන්න ඕනේ වැඩ තියෙනවා. ඒ කියන්නේ නෙට්වර්ක් ඉන්ස්ටොලේෂන් එක, ඒ කියන්නේ සෙටප් කරන එක, හાર્ඩ්වෙයාර් සොෆ්ට්වෙයාර්, ඊට පස්සේ මේන්ටෙනන්ස් ඒ කියන්නේ එදිනෙදා ඔපරේෂන්ස් හරියට වෙන්න මේන්ටේන් කරන එක. ඊට පස්සේ ට්‍රබල් ෂූටිං, ඔප්ටිමයිසේෂන්, එක්ස්පෑන්ෂන් ඒවා ටික කරන්න ඕනේ. ඔප්ටිමයිසේෂන් කියන්නේ ඒක නෙට්වර්ක් එක ෆාස්ට් එෆිෂන්සි විදිහට සිකියුර් විදිහට වැඩ කරන්න ඔප්ටිමයිස් කරගන්න එක. එක්ස්පෑන්ෂන් කියන්නේ කාලයත් එක්ක ඒක නෙට්වර්ක් එකක් ලොකු වෙද්දී ඒක අලුත් ඩිවයිසස් ලොකේෂන්ස් ඇඩ් කරලා ඒක එක්ස්පෑන්ඩ් කරන එක. ඊට පස්සේ අපි දැන් නෙට්වර්ක් මැනේජ්මන්ට් මැනේජ්මන්ට් පැත්තට යන්. නෙට්වර්ක් මැනේජ්මන්ට් කියන්නේ controlling complex data networks to maximize its efficiency and productivity. ඒ කියන්නේ ඒ කියන්නේ මේ නෙට්වර්ක් එක කොච්චර ඵලදායීව කාර්යක්ෂම වැඩ කරවන්න අපිට වැඩ කරවන එකට තමා නෙට්වර්ක් මැනේජ්මන්ට් එකෙන් බලාපොරොත්තු වෙන්නේ. අපිට මේ ලෙක්චර් එකේ හම්බ වෙන ප්‍රධානම එක තමා ISO framework for network management කියන්නේ. ඒ ISO framework for network management එකේ ISO framework එකේ ප්‍රධාන කොටස් හතරක් තියෙනවා. configuration management, security management, performance management, fault management කියලා. configuration management කියන්නේ ඒ කියන්නේ network එකක් setup කරන එකයි. ඒක මුල ඉඳලා අන්තිම වෙනකම්ම සැලසුම් කරපු විදිහටම වැඩ කරනවද කියලා හැමති නිරීක්ෂණය කරලා ඒක වැඩ කරනවද කියලා බලලා ඒක පාලනය කරන එක සහ
ඒ ක්‍රියාවලිය තමා කන්ෆිගරේෂන් මැනේජ්මන්ට් කියන්නේ. කියන්නේ සරලවම කිව්වොත් එහෙම පද්ධතිය ක්‍රියාකාරීත්වය කාලයත් එක්ක නොවෙනස්ව පවත්වගෙන යන එක තමා කන්ෆිගරේෂන් මැනේජ්මන්ට් එකේ වැඩේ. ඒක ස්ටෙප් කීපයකට බෙදෙනවා. gathering information, modify, storing information කියලා. gathering information කියන්නේ නෙට්වර්ක් එක ගැන, නෙට්වර්ක් එන්වයරන්මන්ට් එක ගැන තොරතුරු ලබා ගන්න එක. ඒක අපිට මැනුවලි කරන්නත් පුළුවන්. කියන්නේ හරියට ගිහිල්ලා අරගෙන එනවා වගේ. ඊට පස්සේ ඔටෝමැටිකලි යන්නේ මේ නෙට්වර්ක් ප්‍රොටෝකෝල්ස් වලින්. ඊට පස්සේ මොඩිෆයි කරන එක. ඒ කියන්නේ නෙට්වර්ක් කන්ෆිගරේෂන් වෙනස් කරලා පැරාමීටර්ස් ඕන වෙලාවට වෙනස් කිරීමක් අවශ්‍ය නම් ඒ විදිහට වෙනස් කරලා ඊට පස්සේ ඒ නෙට් වෙනස් කරපු ඉන්ෆෝමේෂන් තියන්න ඕනේ, ස්ටෝ කරන්න ඕනේ. ඒකට නෙට්වර්ක් මැප් ක්‍රියේෂන්, ඒ කියන්නේ නෙට්වර්ක් මැප් හදනවා. ඊට පස්සේ නෙට්වර්ක් මැප් හදන එක සිම්පල් ඇස්කි ෆයිල්ස් විදිහටත් හදනවා. ඒ කියන්නේ අන්ස්ට්‍රක්චර්ඩ් විදිහට අපි ඉස්සරහට කතා කරන ඩේටාබේස් විදිහටත් හදනවා, MIB ෆයිල්ස් විදිහට. ඒක තමා කන්ෆිගරේෂන් මැනේජ්මන්ට් වල තියෙන්නේ. ඒ කියන්නේ සරලවම කිව්වොත් එහෙම කන්ෆිගරේෂන් මැනේජර් වලදී වෙන්නේ නෙට්වර්ක් එකක් නෙට්වර්ක් එකක් අපි පාලනය කරනවා කියලා හිතන්නකෝ. ඒ නෙට්වර්ක් එකේ තොරතුරු අරගෙන ඒවා මොඩිෆයි කරලා ඒකේ තොරතුරු ස්ටෝ කරලා තියාගෙන ඉන්නවා. gathering information, modify, store information කියන එක තමා කරන්නේ. ඊට පස්සේ security management කියන්නේ protecting sensitive information on network by controlling access points. ඒ කියන්නේ network එකක network එකක් access කරන්න පුළුවන් access points control කරන එක තමා security management එකේදී කරන්නේ අපි. එතකොට මේක මේ security management කියන බලද්දී අපිට මේ CAI කියලා CIA කියලා මේවා තුනක් වෙනවා. මේ හම්බ වෙනවා. confidentiality, integrity, availability කියලා. confidentiality කියන්නේ keep sensitive information private and restricted only to authorized individuals. ඒ කියන්නේ අපි data private and restricted කරලා තියන්න ඕනේ ඕතරයිස් කරන්න පුළුවන් කට්ටියට විතරක් බලන්න. ඉන්ටෙග්‍රිටි කියන්නේ data accurate වෙන්න ඕනේ, complete වෙන්න ඕනේ, ඒක අපිට trustworthy වෙන්න ඕනේ. ඒ කියන්නේ වෙන කවුරුවත් වෙනස් කරලා නැතුව තියෙන්න ඕනේ. මේ හරි විදිහට සම්පූර්ණයෙන් trustworthy විදිහට. ඒ කියන්නේ කවුරුවත් වෙන කවුරුවත් මොඩිෆයි කරලා නැතුව එහෙම ඩිලීෂන් එකක් මේ වෙන කවුරු හරි ඩිලීට් කරලා එහෙම නැතුව තියෙන්න ඕනේ. ඊට පස්සේ data හැමතිස්සෙම available වෙන්න ඕනේ. ඊට පස්සේ security මේ key security concepts මේ ගැන කතා කරොත් එහෙම මොනවාද ප්‍රොටෙක්ට් කරන්න ඕනේ කියලා ඉස්සෙල්ලා බලන්න ඕනේ. ඒ කියන්නේ හරියට නෙට්වර්ක් එකක් ගත්තොත් එහෙම බැංකුවක නම් අපි account details
ඒවා ප්‍රොටෙක්ට් කරලා තියන්න ඕනේ. වොන්ඩරබිලිටීස් බලන්න ඕනේ. කියන්නේ වෙන කොහොමද වෙන අයට මොන වගේ මේ නෙට්වර්ක් එකේ මොන වගේ වැරදි තියෙනවද, ඊට පස්සේ මොන වගේ ත්‍රෙඩ්ස්ද, කවුද මේකට ඇටැක් කරන්න පුළුවන් කියලා. ඊට පස්සේ රිස්ක් අපි බලන්න ඕනේ. ඊට පස්සේ මොන වගේ රිස්ක්ද මේක මේවා වුණොත් එහෙම තියෙන්නේ. ඊට පස්සේ ඒකට අපිට ගන්න පුළුවන් කවුන්ටර් මෙෂර්ස් මොනවාද කියලා බලන්න ඕනේ. ෆයර්වෝල් එකක් හදන්න, ස්කෑනර්ස්, ෆිසිකල් සිකියුරිටි එකක් දෙන්න ඩේටාබේස් වලට, සර්වර්ස් වලට. ඊට පස්සේ ඒ විදිහට ඊට පස්සේ අපි පර්ෆෝමන්ස් මැනේජ්මන්ට් වලට යනවා. පර්ෆෝමන්ස් මැනේජ්මන්ට් වලදී අපි කරන්නේ නෙට්වර්ක් එකක් අපි ඉම්ප්‍රූව් කරනවා. ඒක හැසිරෙන විදිහ බලලා improve the network based on how the network is behavior. ඊට පස්සේ මේකෙදි නෙට්වර්ක් යුටිලයිසේෂන් ඉන්ෆර්මේෂන් අර ගැදර් කරන්න ඕනේ. ඒ කියන්නේ හරියට බෑන්ඩ්විඩ්ත් එක කොච්චර මේ කාලයත් එක පාවිච්චි කරලා තියෙනවද, ඊට පස්සේ කොච්චර කනෙක්ෂන්ස් මේ සර්වර් එකට සම්බන්ධ වෙලා තියෙනවද, ඇක්ටිව් කනෙක්ෂන්ස් තියෙනවද, ඒ වගේ මේවා මේ ඩේටා මේ අරගන්න ඕනේ. ඊට පස්සේ ඒ ඩේටා ඇනලයිස් කරන්න ඕනේ. ඒ කියන්නේ මැක්සිමම් ඩේටා යූසේජ් එකක් මෙච්චර තියෙනවා. ඊට පස්සේ ඩේටා රේට් මෙච්චර නොයිස් එකක් තියෙනවා, මෙච්චර ඩිලේ එකක් තියෙනවා මේ නෙට්වර්ක් එකේ. ඒ විදිහට ඊට පස්සේ මේ get thresholds, ඒ කියන්නේ මේ නෙට්වර්ක් එක උපරිම මෙච්චර මේ හොඳට වැඩ කරන්න උපරිම මේවා හොඳට උපරිම වැඩ කරන්න පුළුවන් උපරිම ප්‍රමාණය මේ තැනදි තමා මීට වැඩිය ගියොත් එහෙම මේ නෙට්වර්ක් එක කැඩෙන්න පුළුවන්. නෙට්වර්ක් එක හරියට වැඩ කරන්න බැරි වෙන්න පුළුවන්. ඒ කියන්නේ බෙස්ට් කේපබල් වර්කින් කන්ඩිෂන් එක. ඒ කියන්නේ ඊට වැඩි වුණොත් එහෙම හරියට වැඩ කරන්නේ නැහැ. threshold එකක් ගන්නවා කියන එක. ඊට පස්සේ using simulation to determine how the network can be altered to maximum performance. ඒ කියන්නේ සිමියුලේට් කරලා බලන්න ඕනේ මේ නෙට්වර්ක් එක මේ මැක්සිමම් පර්ෆෝමන්ස් එක හැසිරෙන්නේ කොහොමද කියලා. ඊට පස්සේ monitor network, and if network is above threshold just look into them and implement solutions. ඒ කියන්නේ performance management වල තියෙන එකක් තමයි නෙට්වර්ක් එක මොනිටර් කරන් ඉඳලා කොතන හරි තැනක threshold එකකට වැඩිය, අපි කලින් measure කරපු threshold එකට වැඩිපුර යනවා නම් ඒවා බලලා ඒවට solution දෙන එක. performance management වලදී අපිට මේ වගේ terms වගේක් හම්බ වෙනවා: availability, bandwidth, propagation, congestion, latency, utilization කියලා. availability කියන්නේ කොච්චර ප්‍රමාණයක් වෙලා නෙට්වර්ක් එක users ලට accessible විදිහට data transfer කරනවද කියලා කාල රාමුවක් ඇතුලේ. ඊට පස්සේ bandwidth එක කියන්නේ maximum කොච්චරක් මේ ඩේටා යවන්න පුළුවන්ද කියලා මේ එක වෙලාවකදී. ඒ කියන්නේ තප්පරයක් ඇතුලේ මෙච්චර විතර බෑන්ඩ්විඩ්ත් එකක් තියෙනවා. ඒ කියන්නේ මේ නෙට්වර්ක් එකේ බෑන්ඩ්විඩ්ත් එක මෙච්චරයි. කියන්නේ මේ වෙලාවේදී Gbps 10ක් යවන්න පුළුවන් උපරිම. ඒ වගේ නිකන්. ඊට පස්සේ propagation කියන්නේ
ඩේටා සිගනල් කොච්චර වෙලාවක් යනවාද කියලා මේ ඩිවයිස් අතර ට්‍රැවල් කරන්න ඊට පස්සේ කන්ජෙන්ෂන් කියන්නේ කොච්චර ප්‍රමාණයක් නෙට්වක් එක ඉක්මවා ගිහිල්ලා තියෙනවද මේ අවේලබල් කැපෑසිටිය එක එකැන මේ බෑන් විත් එක වැඩිය කොච්චර ප්‍රමාණයක් ගිහිල්ලා තියෙනවද කියලා ඊට පස්සේ ලේටන්සි කියන්නේ time delay in the data transmission across the network ඒ කියන්නේ මේ ලැග් එක කොච්චරක් තියෙනවද කියලා ඒ කියන්නේ තැනක ඉඳලා තැනට යද්දී තැන් දෙක අතර කොච්චර වෙනස තියෙනවද ඊට පස්සේ යුටිලයිසේෂන් කියන්නේ කොච්චර ප්‍රතිශතයක් මේකේ අවේලබල් බෑන්ඩ් විත් එකෙන් පාවිච්චි කරනවද කියලා මේ දැනට ඊට පස්සේ accounting management performance management වලදී අපි කිව්වේ කොහොමද නෙට්වර්ක් එකක් performance management වලදී කරන්න තියෙන්නේ නෙට්වර්ක් එකක් හැසිරෙන විදිහ බලලා ඒක ඉම්ප්‍රූව් කරන විදිහ ඊට පස්සේ accounting management වලදී කරන්න තියෙන්නේ නෙට්වර්ක් එකේ ස්ටැටිස්ටික්ස් අරගෙන ඒක අනුව කොහොමද රිසෝසස් ඇලොකේට් කරන්න ඕන කියලා නෙට්වර්ක් එක ඇතුළේ ඒ කියන්නේ යසස්ලා අතරේ නෙට් රිසෝසස් අම මේ සාධාරණව බෙදිල යනවාද කියල බලන එක තමා කවුන්ටිං මැනේජ්මන්ට් වල්දි කරන්නේ සාධාරණව බෙදිල යන එක බලන එක තමා කවුන්ටිං මැනේජ්මන්ට් වල්දි කරන්නේ ඒකෙදී ලෝ ඒක මේ benefits තමා allow effective measurement and reporting of accounting information increase the engineers understanding of user utilization වගේ ඒ කියන්නේ හරියට මේ බලලා කොච්චරක් පාවිච්චි කරලා තියෙනවද කියලා effective measurements ගන්න රිපෝට් කරන්න මේ කොච්චර ප්‍රමාණයක් පාවිච්චි කරලා තියෙනවද කියලා එක increasing the engineers understanding of user utilization කියන්නේ ඉංජිනිය නෙට්වක් ඉංජිනියට අවබෝධයක් ලබා දෙනවා කොච්චර ප්‍රමාණයක් මේ පාවිච්චි කරලා තියෙනවද කොච්චර මේ ඇත්තටම පාවිච්චි කරනවද කියලා මේ නෙට්වර්ක් එක ඊට පස්සේ ෆෝල්ට් මැනේජ්මන්ට් කියන්නේ ලොකේටින් ප්‍රොබ්ලම් ඕ ෆෝල්ඩ ඔන්ද ඩේට නෙට්වක් කියන්න මෙකෙද නෙට්වක් එක මොනහරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඒක බලන එක තමා මේකින් වෙන්නේ කියන්න මේකින් තමා නෙට්වක්ගේ මොනහරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඒක ප්‍රශ්නයක් ඇති වෙනවාද කියලා බලන්න ඉන්ට්‍රඩ් එක ක්‍රම දෙකට අපි කරනවා ඉන්ට්‍රප් ඩ්‍රිබන් පෝලිං කියලා එකන්න අපි බලාගෙන ඉන්නවා මේ ඉන්ට්‍රප් ඩ්‍රිබන් කියන්න අපි බලාගෙන ඉන්නවා මොනාහරි මේ ක්‍රටිකල් ඉවෙන්ට්ස් දිහා මේ තනි තනියෙන් තියෙන ප්‍රශ්න මේවා වෙනකං පෝලිං කියන්නේ ඒ කියන්නේ බෙල් මේ ටයිම් පීරියඩ් එහෙම පීරියඩ් එකට පැකට්ස් යවලා වගේ බලනවා මේ කොච්චරක් මෙහෙම මෙතන අවුලක් තියෙනවද එගේ විදිහට බලන එකට තමා පෝලිං කියලා කියන්නේ කොච්චර මෙතන මේ ප්‍රශ්නයක් තියෙනවද කියලා ඒ මෙත දෙකින් තම ෆෝල්ට් මැනේජ්මන්ට් කරන්නේ ෆෝල් ඒ දෙකින් ෆෝල් මැනේජ්මන්ට් කරනවා ඊට පස්සේ නෙට්වක් මැනේජ්මන්ට් සිිස්ටම්ස් ගැන කතා කරන්න පුළුවන් ඊට කලින් අපි මෙතන
මොනාද ISO network management framework එකේ කොටස් හතර තමා configuration management, security management, performance management, fault management. configuration management කියන්නේ setup කරන එකයි. ඊට පස්සේ configuration maintain කරලා ඒක ඒ තියෙන විදිහෙම පවත්වා ගන්න එක සරලම කිව්වොත් එහෙම ඒකට ක්‍රම තුනක් තියෙනවා. ගැද ඉන්ෆර්මේෂන් මේ ප්‍රොසෙස් එක ස්ටෙප් තුනක් තියෙනවා, ක්‍රම තුනක් නෙමෙයි. ඉන්ෆර්මේෂන් ගන්නවා, ඊට පස්සේ ඒවා මොඩිෆයි කරනවා, ඒවා මේ ඒ අනුව මේ කන්ෆිගරේෂන් මොඩිෆයි කරනවා, ඊට පස්සේ අලුත් ඉන්ෆර්මේෂන් ස්ටෝ කරනවා. ඊට පස්සේ සිකියුරිටි මැනේජ්මන්ට් එක තියෙනවා. සිකියුරිටි මැනේජ්මන්ට් එක කරන්නේ මේ නෙට්වර්ක් එකේ සිකියුරිටි එක බලනවා. ඊට පස්සේ පර්ෆෝමන්ස් මැනේජ්මන්ට් එක තියෙනවා. පර්ෆෝමන්ස් මැනේජ්මන්ට් එක කරන්නේ ඒ කියනවා වගේ ඉම්ප්‍රූව් නෙට්වර්ක් එක දිහා බලාගෙන ඉඳලා නෙට්වර්ක් එක ඉම්ප්‍රූව් කරන එක. ඊට පස්සේ කකවන්ටින් මැනේජ්මන්ට් එක තියෙනවා. කකවන්ටින් මැනේජ්මන්ට් එක කරන්නේ නෙට්වර්ක් එක හරි විදිහට රිසෝසස් බෙදලා දීලා නෙට්වර්ක් එකේ හරියට බෙදිලා යූසර්ස්ලාට හරියට වැඩ කරගන්න පුළුවන්ද කියන එක බලන එක. හරි සාධාරණ විදිහට බෙදිලා යනවද කියලා. ඊට පස්සේ ෆෝල්ට් මැනේජ්මන්ට් කියන්නේ නෙට්වර්ක් එකේ ප්‍රශ්නයක් එනවද කියලා බලාගෙන ඉඳලා මේ ඒක විසඳන එකට ෆෝල්ට් මැනේජ්මන්ට් කියන්නේ මේ. ඊට පස්සේ අපි යනවා නෙට්වර්ක් මැනේජ්මන්ට් සිස්ටම්ස් වලට. නෙට්වර්ක් මැනේජ්මන්ට් සිස්ටම් ගත්තාම ඒ කියන්නේ නෙට්වර්ක් මැනේජ්මන්ට් සිස්ටම්ස් කියන්නේ ෆ්‍රේම් අන්ඩලයින් ආකිටෙක්චේ කියන්නේ සරලව කිව්වොත් එහෙම මෙහෙමයි. ඒක පැකේජ් එකක්. ඒකේ නෙට්වර්ක් මැනේජ්මන්ට් කරන්න ඕනේ දේවල් ටික තියෙනවා. බේසික් දේවල් ටික තියෙනවා. ඊට පස්සේ ඒක උඩ මේ ඇප්ලිකේෂන්ස් බිල්් කරලා මේ පාවිච්චි කරන්න පුළුවන්. උදාහරණ විදිහට අපිට දීලා තියෙනවා මේ ඒකැනේ උදාහරණ දිට අපිට ගන්න පුළුවන් නෙට්වර්ක් මැනේජ්මන්ට් සිස්ටම්ස් තියෙනවා. HP ඕපන් වව් සන් කනෙක්් සන්නෙට් මැනේජ වගේ මේ ගෙවල ගන්න පුළුවන් ඒවා IBM නෙට්වව්. ඊට පස්සේ ඕපන් එම්ස් කියන්නේ ඕපන් සෝස එකක් ෆ්‍රී එකක්. ඒ වගේ තව තියෙනවා නෙට්වර්ක් මැනේජ්මන්ට් සිස්ටම් එකක්. නෙට්වර්ක් මැනේජ්මන්ට් සිස්ටම් එකක තියෙන්න්න ඕනේ මේ ෆංශන් ලිටිස් යස ඉන්ටෆේස් එකක්, නෙට්වර්ක් මැප් එකක්, ඩේටබේස් මැනේජ්මන්ට් සිස්ටම් එකක්, ඊට පස්සේ කුවරි ලැංවේජ් එකක්, කස්ටමයිසබල් මෙනු සිස්ටම් එකක්, ඉවෙන්ට් ලොග් එකක්. ඒ වගේ මේ වගේ ෆංශන් ලිටිස් මේ තියෙනවා නෙට්වර්ක් මැනේජ්මන්ට් සිස්ටම් එකක. ඊට පස්සේ නෙට්වර්ක් මැනේජ්මන්ට් ආකිටෙක්ච එක ගැන කතාකරොත් එහෙම ඒක යන්නේ නෙට්වර්ක් මැනේජ්මන්ට් සිස්ටම් වල ආකිටෙක්චර්ස් කීපයක් තියෙනවා. නෙට්වර්ක් මැනේජ්මන්ට් ආකිටෙක්චර්ස් තුනක් ප්‍රධාන වශයෙන් තියෙනවා. සෙන්ට්‍රලයිස්ඩ්, හයිරාකිකල්, ඩිස්ට්‍රිබියුටඩ් කියලා. ඒ කියන්නේ එක සිංගල් සර්ව එකකින් කන්ට්‍රෝල් වෙනවන එක සෙන්ට්‍රලයිස් කියනවා. හයිරාකල් කියන්නේ හයි මේ එක එක තැන්වල තියෙන මේවාගින් මේ උඩ තියෙන එකකට රිපෝට් කරා ඒ විදිහට කියන්නේ එක මේන් එකකට රිපෝට් කරන ගමන් පාවිච්චි කර වැඩ කරනවට කියන්න හයිරාකල් ආකිටෙක්ච එකට තියෙනවා. ඉට පසේ ඩිස්ට්‍රිබියට ආකිටෙක්ච කියන්න එක
වටිනාකමක් තියෙන සර්ව තියෙනවා ගොඩක් ඒවා වැඩ බෙදාගෙන තමා කරන්න ඒ කියන්නේ මෙතනදී අනික්කේ වගේ එකක් මේ ප්‍රධානක ඩවුන්නොත් එහෙම මේවා වැඩ කරන්න බෑ හැබැයි ඩිස්ට්‍රිබියුටඩ් එකේදී එකක් මේ ඩවුන්නොත් එහෙම අනික්කව වැඩ කරනවා ඒ විදිහට ඒ මේවා තුන තියෙන්නේ ඊට පස්සේ අපි යන්න පුළුව අපිට යන්න පුළුවන් නෙට්වක් සර්වර්ස් කියන දෙවැනි ලෙක්්ච එකට අපිට ඒකෙදී පලවෙනියටම බලන්න පුළුවන් නෙට්වක් අපිට මේ නෙටවක් සර්වර්ස් වල අපිට කලයින් සර්ව ආකිටෙක්්චයකට තමා අපි අපේ අපේ ගොඩක් මේවා ගැන අපි සාමාන්‍යෙන් පාවිච්චි කරද්දි අපි එක් පාවිච්චි කරන එක මේකක් තමයි කලයින්සර්ව ආකිටෙක්්චෙක් කියන අපිට තව පාවිච්චි කරන්න පුළුවන් අපි නෙට්වක් එක හම් ඉන්ටන් නෙට්වක්ස් ල හමුවෙන ප්‍රධාන හම්බුවෙන ප්‍රධාන ආකිටෙක්්ච එකක් තම බේසික්ම ආකිටෙක්්ච එකක් තම කලයින්සර්ව ආකිටෙක්්චෙක් කියන තව අපිට පියට පියට පිය ආකිටෙක්්ච එක හම්බ වෙනවා ඒ කියන්නේ කලයින්සර්ව ආකිටෙක්්චෙක් කියන එකක් යස කලයින්් කෙනෙක් විදිහ කලයින්ට් ඉන්නවා කලයින් රික්වස්ට එකක් සර්ව එකට දුන්නට පස්සේ රිප්ලය එකක් හම්බ වෙනවා ඊට පස්සේ ඒකට ආයිසර රික්වස්ට එකක් දෙන රිප්ලය එක හම්බෙන ඒ වගේ ඒක කලයින්ස් වාකිටෙක්්චෙක් කියන්නේ ඊට පස්සේ ඒකන්නේ සර්ව එක මොනාහරි කලයින්ට සර්විස් එකක් දෙන කරන්න ඉට පස්සේ පියට පියටෙක්්චෙක් කියන්නේ එක වෙලාවකදී කලයින්් විදිහට හැසිරෙනවා එක මැසිිනයක් ඒ වගේම ඒ මැසින් එකම තව වෙලාවකදී සර්වක විදිහට සර්විස් එකක් දෙනවත් කරනවා ඒ වගේවට කියන පියට පිය ඒ විදිහට වැඩ කරනකොට කැනෙ පියට පියාකිටෙක්්ච එක කියලා ඒ විදිහට ආකිටෙක්ච තියෙනවා ඉට පස්සේ අපි නෙට්වර්ක් ඇපලිකේෂන්ස් පාවිච්චි කරනවා රීඩ් කරන්න හරි රයිට් කරන්න හරි නෙට්වක් ඩේට නෙට්වක් එකක් හරහා රීඩ් කරන්න හ රයිට් කරන්න හරි ඊට පස්සේ එක පැත්තක ඉඳලා අනි පැත්තේ ලියලා තියෙනවා කියවන්න පුළුවන් නෙට්වක් ඇපලිකේෂන් එකකින් ඊට පස්සේ ඊට පස්සේ කලයින්ස් වාකිටෙක්්චකේදී දෙපැත්ත තියෙන ප්‍රොසෙසස් සිමෙට්‍රික් නෑ කැනෙක් සමානන ඒ සිමෙට්‍රික් නෑ කැන සමාන නෑ ඒ සිමෙට්‍රික් ඒ කියන්නේ සමාන්නෑ සිමෙට්‍රික් නෑ සර්ව එකක් ඇතුළේ මැනේජ් කරනවා ශයාරබල් රිසෝසස් ඊට පස්සේ අපි DNS ගැන කතා කරමු DNS කැන් ඩොමේන් නේම් සිිස්ටම් කියන එක DNS සර්වස් ගැන අපි කතා කරමු ඩොමේන් නේම් සිිස්ටම් එකක් කියන්නේ හයිරාකල් ඩිස්ට්‍රිබියටඩ් නේමින් සිිස්ටම් for computers services or any resources connected to internet or private network ඒ කියන්නේ මේ ඩොමේන්ම් සිිස්ටම් එකකින් ඩොමේනම් සිිස්ටම එකක් කියන්නේ හයිරාකල් ඩිස්ට්‍රිබියටඩ් නේමින් සිිස්ටම් ඒ කියන්නේ නේමින් සිිස්ටම් මේක හයිරාකි එකක් විදිහට තම වැඩ කරන්න ඒ කියන්නේ මොකක්ද මේක ඩොමේන් එක එක හයිරාකිවලට බෙදලති බෙදෙනවා එතකොට ඒ බෙදෙන ඒ හයිරාකි අනුව එකට වෙනස් වෙනස් විදිහට ගිහිල්ලා
IP ඇඩ්‍රෙස් එකක් හොයාග IP ඇඩ්‍රෙස් එක ආපහු ගන්න විදිහට තියෙන එහෙම සිස්ටම එකක් තමා DNS ඩොමේන්නම් සිස්ටම් කියන්නේ ඊට පස්සේ නේම්ස එකක් කියන්නේ මොකක්ද කියලා බැලුවොත් එහෙම සරලවක ඔත්තෙම නේම්ස එකක් කියන්නේ ෆෝන් බුක් එකක් වගේ ගැන මේ අපි නම දැම්මහම ඒකට අදාලා මේ IP ඇඩ්‍රෙස එක දෙන ඒ සර්විස් එක දෙන සර්වල්ට ගැන් නෙම් සව කියලා ඊට පස්සේ DNS එකක් කියන්නේ DNS එකක නේම් ස්පේස් ගැන මේ එකන උදා සරලගතම කැල් දෙකත්තින ගැන ඩොමේන්නම් හයිරකි ගයි IP ඇඩ්‍රස් ස්පේස් එකයි ගැන මේ ඩොමේන්නම් හයිරක් කියන මේ එක මේ හයිරාකි එකක් තියෙනවා ගැන මේ සෙට් එකක් තියෙනවා ඒක මේ පිළිවෙලත් මොකක්දායක අනු පිළිවෙලත් තියෙනවා ඒ පිළිවෙලට නෙට්වක් සිිස්ටම් එකක් කඳුරගන්න පුළුවන් වෙන්න යුනික අඳුරගන්න පුළුවන් තියෙන සිිස්ටම ඉට පස්සේ IP ඇඩ්‍රස් පේසක් කියන ඒක වෙබ්සයිටයක් අඳුරගන්න පුළන් යුනිකු ඇඩ්‍රස් එකක් වගේ එකක් ඊට පස්සේ ඇඩ්‍රස් එකක් ඊට පස්සේ මේ දෙක අතර පරිවර්තනය කරන එක ගැන මේ දැන් අපි මේ එකක ඉඳලා අනික් එකක් දුන්නාම අනික් පැත්ත අනික්ක දෙන එක තමා මේ DNS එකක වැඩේ කියන්නේ ඉට පස්සේ මෙතන මේ URL අපිට තියෙන මේකක් ගත්තාම ඒක ඉස්සරහම තියෙන ප්‍රොටෝකෝල් එක මේ ප්‍රොටෝකෝල් එක හරහා යන්න ඉට පස්සේ කියලා කියනවා ඉට පස්සේ ඉස්සරහම හොස්නේම් එක ඊට පස්සේ මේ ඔක්කොම මේ සෙට් එකම ඩොමේන්නේම් එක ඊට පස්සේ අගටම මේ මොකක්ද ෆයිල් නේම් එක දෙනවා ඉට පස්සේ ඩොට්ල්කේ කියලා මේ තියෙනක ටොප් ලෙවල් ඩොමේන් එක ඊට පස්සේ මෙහෙම ඒ විදිහට බෙදිලේනවා ඉට මෙහම පල්ලහට පල්ලට හයිරගික පල්ලහට යනවා කැන ස්ලිට්.ල්ක එක ගාවට තව මොකක් හරිකක් දාලා තව තියෙන්න්නත් පුළුවන් ස්ලිට්.ල්ක ඉක්සරහට ඩොට් කෝස්වෙබ්.සික්.ල්ක වගේ ඒ විදිහට මානේ දික්වෙන්න පුළුවන් ඒ වගේ තව ඕතරේටව් ලෙවල්ල හා කැඩ්වෙන්න පුළුවන් මේ ඉස්සරහට ඊට පස්සේ මේක නිකං ගහ මේ හයිරාකි එකක් කියන්නේ නිකං මේ ත්‍රීඩේට මේ ත්‍රී හයිරාකි එකක් වගේ කැනෙ උඩම මේක තිය ගහත් පල්ල හයිදල යොත්තැන් මෙතැන් තිනවා එකින් මේ අත්තට යනවා මේ අත්ත බෙදිල බෙදිල යනවාගේ එහෙම තියන ඉට පස්සේ මේ ටොප් ලෙවල් ඩොමේන්ස් කීප මේ ගොඩක් යම්සිගේ ප්‍රමාණය යම් කිසි ප්‍රමාණයක් මේවා කරලා තියෙනවා ඉට පස්සේ ඒ ඩොමේන් මේවා කරපු මේ ඕතරේටව් ලෙවල් ඩොමේන් ප්‍රමාණයක් තියෙනවා ඉට පස්සේ මේ සකන්ඩ් ඕතරේටව් ලෙවල් එකව තව ප්‍රමාණයක් තියෙනවා නෙමේ අර මේ යම් කිසි ප්‍රමාණතයන ටොප් ලෙවල් ලෙවා හිට පස්සේ ඒවට මේ ඕතරේටව ලෙවල් වන්න එක ඒවා හෙම ප්‍රමාණ හිට පස්සේ ඒ ඕතරේටව ලෙවල් වන්න එකේවාටම ඒ ඒකක් ඇතුළේ ඒ ඇන ස්ලිට් එකට ස්ලිට් එක ඇතු විදිහට මේ මාලබේ මෙට්‍රෝ ඒ වගේ තියනවා ඒ කියන්න ඒවට වෙන වෙනම මේ වෙබ්සයිට් හතල තියනවා කියන්න එතකොට මාලබේඩොට් ස්ලිට්ටොට් එල්ක කියලා ඒ විදිහට වගේ මේවා කරන්න පුළ ඉට පසේ ඊට පස්සේ රිසෝස් රෙකෝඩ් කියන එක මේ මේ නේම් සෑවක රිසෝස් රෙකෝඩ් කියන එක මේ ගොඩ ෆෝවඩ් ලුකප්පේවයි රිවස් ලුකප්පේවයි විදිහට දෙකක් තියෙනවා ෆෝවඩ් ලුකප්පේවා කියන්නේ මේ
අපි පාවිච්චි කරන කියන්නේ අපි මේ වෙබ්සයිට් එක නමක් මේකක් ගැහුවාම ඒකට අදාලා IP ඇඩ්‍රස් එක අපිට දීලා ඒක හරහා අපිව ඩිරෙක්ට් කරනවා මේ සර්ව එක තියෙන් තැන්ට රිවර්ස් ලුකප් කියන එක පාවිච්චි කරන්නේ මේ අවල ටෙස්ටිං වැඩවලට ගැන IP ඇඩ්‍රස් එක දුන්න හම ඒකට අදාල ඩොමේන් එක හරියට එනවාද කියලා බලන්න ඒකට පාවිච්චි කරන මේ ඩොමේන් එක තමා මේක ඒක විශේෂ හේතුවක් හින්ද එකට දාලා තියෙන්නේ ඒක විතරයි තියෙන එක එක අතට මට මතගෙන ඊට පස්සේ මේ DNS ඩේටබේස් DNS එකක ඩේටබේස් එක මේ DNS රෙකෝඩ්ස් මේ තියෙන්නේ ටපල්ස් විදිහට ඒ කියන්නේ මේ ක්ලාස් එක නේම් එක වැලිුව එක ටයිප් ඒවා ඒ විදිහට මේවා වෙන්න පස ක්ලාස් එක කියන්නේ මේ ඒක මොන නෙට්ුවක් එකේද වැඩ කරන්න කියලා එකැන උදාහරණයක් විදිහට මේ අපි මේ ඉන්ටනෙට් එක නං ඒක පාවිච්චි කරන්නේ අයිෙන් කියලා දාන්න ඒ ක්ලාස් එකට අදාළ ටයිප් ඒ ක්ලාස් එකට අදාළව ඒ ක්ලාස් එක ඩිෆයින් කරපු ටයිප් තියෙනවා එකැන ඉන්ටනෙට් එක නම් ඒ ඒ කියන ඒ රෙකෝඩ් කියලා එස් රෙකෝඩ් එක් රෙකෝඩ් සීනේම් රෙකෝඩ් කියලා ඒ විදිහට යන්නේ මේ රෙකෝඩ් ටයිප් ඒ රෙකෝඩ් එකකින් කරන්නේ ලෝකල් ෆෝවඩ් ලුකප් එක ඉට පස්සේ එස් රෙකෝඩ් හෙන් ඩොමෙන්න්නේම් ඇඩ්‍රස් එක දෙනවයි කැනේ ඒ ඉන්න ඩොමේන්නේම් සර්ව එක ඇඩ්‍රස් එක වෙන අනික් ඩොමේන්නේම් සර්වල ඇඩ්‍රස් එක තියන්නේ එස් රෙකෝඩ් වලින් ඉට පස එක් රෙකෝඩ් කියන්නේ මේල් සර්වල් රෙකෝඩ් තියෙන එක සීනේම් එකෙන් කරන්නේ සීනේම් රෙකෝඩ් කියන්නේ සරලවකිවොත් එහෙම මේ අපි කලින් මේවා කරපු එකකට වෙන නමක් දෙන එක එක යන්නේ වෙන තියෙන මේකකට වෙන වෙන නමකින් මේ කතා කරපුහම ඒකට ආයසරයක් කරක ඩිරෙක්් කරන එක තමා සීනේම් රෙකෝඩ් වලින් කරන්න මෙතන මේ DNS රෙසලූෂන් ප්‍රසෙස් DNS රෙසලූෂන් DNS රෙසලූෂන් ප්‍රොසෙස් එක කියන්නේ DNS එක මේ DNS එකට ඩොමේන් එකක් දුන්න හම එකට අදාලා IP ඇඩ්‍රෙස එක දෙන එක ඒක මොකකවත් මේ කෑශ් එක නෑ කියලා උපකාරපනය කරු මේ විදිහට වෙන්නේ මුලින්ම කලයින්ගේ බලන කලයින්ගේ තිබෙන මේ කලයින්් ළඟ කලයින්්ගේ බ්‍රව්ස එක කෑශ් එක තියෙනවන් කියල බලන්න ඉට පස්සේ කලයින්ගේ කම්පියුට එකේ තියෙන ලෝකල් කෑශ් එකේ තියෙන හොඳ කියල බලනවා ඊට පස්සේ ඒක රෙසෝල්ව එකෙන් ලෝකල් DNS එකට යවනවා එක කෑශ් එක තියෙන හොඳ කියල බලනවා ඉට පස්සේ රුඩ්DNS එකට ගිහිල්ලා ඒකෙන් මුලින්ම ටොප් ලෙවල් ඩොමේන් එක බලනවා ඉට පස්සේ එතනින් ටොප් ලෙවල් ඩොමේන් එකෙන් දෙනවා මේ ටොප් ලෙවල් ඩොමේන් මේ DNS එක ඇඩ්‍රස් එක ඒකට අදාළ ඊට පස්සේ ඒකින් ඊට පස්සේ ඒකට අදාළ ලෝකල් DNS මේ ඇඩ්‍රස් එක දෙනවා ඒකින් ඊට පස්සේ ආයසරයක් ඊට පස්සේ එතනින් ගිහිල්ලා මේ ඒක දෙනවා ආය කලයින්ට කලයින්ට ඊට පස්සේ මේ ඒ DNS එකට අදාළ මේ IP ඇඩ්‍රස් එක හරහා වෙබ්සයිට් එකට යනවා ඒ විදිහට නිගනක සරලෝ නිකංකිව DNS ට්‍රන්ස්ප පොටකෝල් මේක පාවිච්චි කරන්නේ මේ
UDP ප්‍රොටකෝල් එක මොකද UDP ප්‍රොටකෝල් එක වේගෙන් වැඩ කරනවා මේ ඒක හින්ද TCP ප්‍රොටකෝල්ල පාවිච්චි කරන්න ඇත්තේ ඒ මේක මේ වේගේ අඩු හින්ද ඒකට පෝට් නම්බ එක 53 පාවිච්චි ගන්න ඉට පස්සේ DNS මැසේජ් ෆෝමැට් එක මේ විදිහට යන්න ඊට පස්සේ ෆෝර්ණයක් කියන්නේ සරලෝමගයොත් එම එක ඕගනයිසේෂනයක් හරි කාට හරි අයිති එක කොටසක් වගේ ඒකට අදාළව සබ් ඇඩ්‍රස් හදාගන්න ඕන්නම් අර ප්‍රධානකින් අහන්න ඕනෑ අහන්න ඕන කියන්නේ ඒකට ලිංක් වෙන්න ඕනේ ඉගැන සෝන් ෆයිල් හරියට සෝන් ෆයිල් තියන්න ස්ටෝ කරලා තියෙනෙ ට්‍රී ලිස්ට එකක් වගේ ඊට පස්සේ මොකක්ද අපි සෝන් ෆයිල් එකක් ස්ටෝ කරද්දි ඒක සාමාන්‍යෙන් එකම එක රිඩන්ඩන් නේම්සර්ව වල ස්ටෝ කරනවා එකැන එකම එක තැන්තැන්වල ස්ටෝ කරනවා ඉට පස්සේ ප්‍රයිමරි සර්ව එක මැනුවලි අප්ඩේට් කරපු හම අර බැකප් කොපිස් ස්ලේව් සර්වර්ස් ඔටෝමැටිකලි අප්ඩේට් නෝ එකට සෝන් ට්‍රන්ස්ෆ එක පාවිච්චි සෝන් ට්‍රන්ස්ෆ මේ කරනවා අර සෝන් ෆයිල්ස් වල තියෙනවා ඒකට පාවිච්චිගන් TCP ප්‍රොටකෝල් එක ඒක මොකද වැඩිපුර සික්ව හින්ද ටොප් ලෙවල් ඩොමේන් තියෙන්නේ රූට් රූට් සෝන් මේන්ටේනන්ස් වලයි ටොප් ලෙවල් ඩොමේන් රජිස්ට වලයි රෙජිස්ට්‍ර වෙලයි තමා රූට් සෝන් තියෙන්නේ එතනි පල්ලහා එක හයිරාකයක් ඉදිහට පල්ලහට තියෙන ඊට පස්සේ ලුකක් මෙතඩ්ස් රිකසිව ලුකක් මෙතඩ තියෙන රිකසිව කියන්නේ ඒක ගිහිල්ලා හොයහැනවා ෆයිනල් IP ඇඩ්‍රෙස් එක තමා මේ IP ඇඩ්‍රෙස් එක හරි රිවස් එකක් නම් ඩොමේන එක හරි තමා මේකෙදි ෆයිනල් ලාන්සක විදිහට එන්න නැත්තං මේ හම්බ වනේ නැත නොන් ෆවුන්් විදිහට එනවා ඉටරේටව්කුවරි කියන්නේ ඒකෙදී ගිහිල්ලා හොයලා එක ඩොමේන් එකක් හම්බුනොත් එහෙම ඒක ඉතුරු කොටස මෙතන නන්ති මේ ඒකට අදාළ ඊළඟ එකට අදාළ ඊළඟ එක තියෙන ඩොමේන් එක IP අඩ්‍රෙස එක හම්බුනොත් එහෙම ඒක නොම් නේම් සර්ව එක තියෙන DNS එක තියෙන IP අඩ්‍රෙස එක හම්බුණ හම ඒක ගෙනල්ල දෙනවා ඊට පස්සේ එහෙම යන එකට ඒකට ගැන ඉටරේටව්කුවරි කියලා ලුකක් මෙතර්ස් තියෙනවා DNS සර්වස් වල තියෙනවා මේ කෑශ් කරගන්න කෑශ් විදිහට තියාගන්නවා මොකද හැමතිස්සම අර හැම සර්ව එකකටම ගිහිල්ලා එහෙම හොයන එක ගොඩක් මේ වෙලා යන වැඩක් හින්ද ඒකෙන් ට්‍රෆික් එකක් හැදෙනවා අනවශ්‍ය විදිහට හින්ද එෆිෂන්සි වැඩි කරගන්න හැමතැනම කෑශ් විදිහට තියාගන්න හැම සර්ව එකකම DNS රෙස්පොන්ස් ආපු එව්වා ඒක මා පවසරයක් අවුත් එහෙම රිපීට් එකක් වෙන කොහෙන් හරි හරි ඒකෙන් හරි ඒ ට්‍රන්ස්ලේෂන් එකම දෙන්න ඒකන්නේ DNS නෙගටව්කවරී සුත් කෑශ් කරගන්න ඒගැන්න පරණ මේ වැරදි මේකක් තිබොත්තෙම ඒකත් කෑශ් කරගන්නවා ඒක අයිසරයක් නොවෙන්න ඊට පස්සේ
කෑෂ් ඩේටවල්ට ලයිෆ් ටයිම් එකක් තියෙනවා ඒවා මොකද DNS රෙකෝඩ්ස් වෙනස් වෙන්න පුළුවන් තියෙන IP ඇඩ්‍රස් වෙනස් වෙන්න පුළුවන් හින්දා ඒවා කාලයක් එක ටයිම් අවුට්නවා ඊට පස්සේ DNS සර්වර්ස් වල රිලයිබිලිටිය එක ගොඩක් වැඩි මොක දේවා මේ රෙප්ලිකේට් කරලා තියෙන්නේ එක සර්ව එකක් වැඩ කරන්න ඇති වුණොත් එහෙම අනික් සර්ව එක වැඩ කරනවා ඒ වගේම මේක හින්ද ලෝඩ් බැලන්ස එක මේ ලෝඩ් බැලන්ස් කරලා තියාගන්න පුළන් ගැන්නේ එක තැනක ලෝඩ් එක මේ විතරක් වැඩුවෙන්න ට්‍රෆික් එකක වැඩිනම් එකින් අනික් එකට අනික එක ට්‍රෆික් එක දෙන්න භාගයක් බෙදලා තියලා එවිදි ලෝඩ්ේ බැලන්ස් කරන පස්සේ UDPෝ එකන UDP ප්‍රටකෝල් එක තම පාච්චිගන්න මොකද UDP ප්‍රටකෝල්ල ගොඩක් ස්පීඩ් හින්ද TCP වලට වැඩිය ඊට පස්සේ මෙතන ප්‍රෙප්ලිකේට් තියෙන හින්දා එකක් ටයිම අවුට්ටුනොත් එහෙම ඕල්ටිනේටව එක පාවිච්චි කරන්න පුළුවන් හැම කොහ මොනසර්වකින් ආවත් DNS මොනසර්වකින් ආවත් පෙන්නන්නේ එකම අයිඩෙන්ටිෆය එක ඊට පස්සේ ඩයිනමික් හෝස්ට කන්ෆිගරේෂන් ප්‍රොටකෝල් එකන් DHCP ගැන අපි කතා කරමු DSCP කියන්නේ ඩිවයිස එකකට ඕනේ IP ඇඩ්‍රස් නෙට්වක් පැරාමීටර්ස් පමනට විදිහට මේවා කරන්න ඇතුව ඩයිනමික් විදිහට එකැන එක අයිුණොත් එහෙම ඉඩමදි වුණොත් එහෙම නෙට්වක් එකේ වෙන එකක් ගන්න පුළුවන් විදිහට වෙන ඩිවයිසකට IP ඇඩ්‍රස් එක සයින් කරන්න පුළුවන් විදිහට ඩයිනමික් විදිහට ඔටෝමටිකලි IP ඇඩ්‍රස් නෙට්වක් පැරමීටර්ස් සයින් කරන එකට ඇසයින් කරන්න තමා DHCP ප්‍රොටකොල්ල පාවිච්චි කරන්න DHCP එකේදී වෙන්න ඒ පැරමීටර්ස් IP ඇඩ්‍රස් ලීස් කරනවා එක ටයිම් එකකට ඒකෙදී අපි පාවිච්චි කරන්න කම ඒක මැක් ඇඩ්‍රස් එක කම්පියුට එක අයිඩ එක එකන් කාලෙයි එක IP ඇඩ්‍රස එකකට මේවා කරන්න ඊට පස්සේ ඔටෝමැටිකලිම ඒක මේ අලුත් මේ අලුත් නෙට්වක් එකට අලුතෙන් ඩිවයිස එකක් ඇඩ්ඩුන හම ඔටෝමැටිකලිම අලුත් IP ඇඩ්‍රස් එකක් දෙනවා මේකින් මේ නෙට්වක් එකේ තියෙන IP ඇඩ්‍රස් පූල් එකින් එතකොට මේක වෙන්න ෆෝවේ හැන් ෂේක් එකක් විදිහට ඒ කියන්නේ මුලින්ම DHCP ඩිස්කව මැසේ පැකට් එකක් යවනවා පැකට්ස් යවනවා නෙට්වක් එක පුරාම කලයන්ට් ඒක යවන්නේ කලයන්ගේ එතකොට 68 කියන පෝට් එක තමා පාවිච්චි වෙන්නේ සර්ව පාවිච්චි කරන්නේ DHCP සර්ව එක පාවිච්චි ගන්න 67 කියන පෝට් එක මේකට එතකොට කලයින්ට ජොයින් වුන ගමන් කලයින්ට තියෙන්නේ 0000 කියන එක තමා තියෙන්නේ මොක දෙකට සයින් වෙලා නැති හින්ද යා ඒක හරහා යවනවා සර්ව එකට DHCP ඩිස්කව මේක ඊට පස්සේ DHCP ඔෆ එකක් එවනවා සර්ව එක ඊට පස්සේ DHCP රික්වෙස්ට එකක් යවනවා සර්ව එකට ඊට පස්සේ DHCP ඇක්නොලේජ් මේ එකක් වෙනවා එකැන් මේ IP ඇඩ්‍රෙස් එකක් මේවා කරලා
ඒ විදිහට තමා මේක වෙන්න ඒ කියන්නේ පලවෙනියටම බ්‍රෝඩ් කාස්ට මැසේජයක් විදිහට තමා යවන්නේ හැම එකටම ඊට පස්සේ දෙව PHCP ඔෆ මේක එවනවා අර කලින් මේ හිටපු මේකට මේ ස්ක්ලයින්් එකට ඒ විදිහට මේ ෆෝවේ හැන්ෂේක් එකකින් මේ ඩීකලයින්ට IP ඇඩ්‍රස එකක් සයින් වෙනවා සයින් කරනවා මේ DHCP සර්ව එකකින් ඊට පස්සේ මේ බේස්ලයිනිං කොට්සට අපි යනවා බේස්ලයිනකෙදී බේස්ලයින් කරන්න කලින් ඔඩිට් නෙට්වක් ඔඩිට් කරන හැටි ඔඩිට් කරන එක බලමු නෙට්වක් මැනේජ් කරන්න පටන්ගන්න ඕන ඔඩිට් එකකින් ඒ කියන්නේ නෙට්වක් එකක ඩොකමන්ස් ඒ කියන්නේ මැප්ස් අරගන්න ඕනේ මේ නෙට්වක් මැනේජ්මන්ට් කරන්න කලින් ඊට පස්සේ එවිල්ුවේට් කරන්න ඕනේ පිසිකල්යි පිසිකල් ඩේටලිින්ක් පිසිකල්න් ඩේටලිින්ක් ඉන්ෆාස්ට්‍රක්ච එක බේස්ලයින් කරනවා කියන්නේ දැන් මේෂ කරලා තියෙනවා එකේ මේකැන මිෂය කරන මෙත දෙකක් මේ තියෙන ත්‍රෙශ්ෝල් දෙක ඒ නෙට්වක් එක ත්‍රෙශ්ෝල් එකට අනුව පෆෝමන්ස් එක රියල් ටයිම් මේ නෙට්වක් එක තියෙන එක ප්‍රසන්ටේජ්හක් විදිහට මෙෂය කරන එකක්ට මේ නෙට්වකේ ප්‍රෙශ්ෝල් එක රියල් ටයිම් පෆෝමන්ස එකත් එක්ක මෙෂ කරන එකට තමා බේස් ලයිනිං කියන්න ඉතකොට ඊට පස්සේ එවිල්ුවේට් බේස්ලයින් පෆෝර්මන්ස් ඔපරේටන් සිිස්ටමන් ඇපලිකේන්ස් එවලුවේට් සිකට ඒ වගේ ඒක තමා ඔඩිට්වල්දි කරන්නේ ඉට පස්සේ ඕ මේ හැම එකක්ම නෙට්වක් මැපිං කරන්න ඕනේ ඒකන්නේ නෙට්වක් එක මැපිං කරනවා කියන්නේ නෙට්වක් එක මුල ඉඳංගට හැම දේම දැනගන්න ඕන දැනගන්න එක දැනගන්න තමා නෙට්වක් මැපිං නෙට්ව එක මැප් කරන්න ඕන දැනගන්න පුළුවන් නෙට්ව එක මැප් කරන එකින් OIS මොඩල් එකට අනුව මේලේස් හතට වෙන වෙනම එහෙම මැප් කරනවා මැප් කරන්න ඕනේ ඊට පස්සේ ඒ ඊළඟට කතාරු ඊට කලින් බේස් ලයිනින් කතා කරලා සරලෝ මේටික ඉස්සල්ලෝන මතක් කරයන් ඇපලිකේෂන් ඒක ඊළඟට එක්කු කරම බේස්ලයිනිං කිය බේස්ලයිනිං තමා ඊළඟට බේස්ලයිනිං කියන්නේ මෙත දෙකක් මෙෂ කරන බේස්ලයින් කියන්නේ measuring rating the performance of a real time network component ඒ කියන්නේ ඒ කියන්නේ පරලෝමක යොත්තහෙම බේස්ලයිනින් කියන්නේ නෙට්වක් කම්පනන්ට එකක මෙෂ කරලා
ක්‍රමයක් මෙෂ කරලා ඒක රේටිංස් අරගන්නේ කියන්නේ ඒක අවස්ථාවක ඒක කොච්චර හොඳට වැඩ කරනෝද කියන එක අරගන්න එක තමා බේස් ලයිනින් කියන්නේ ඒක රේටිං කියන්න ඒකට රේටිංස් දෙන්න ඒ වෙලා කොච්චරක් හොඳට වැඩ කරනවාද කියන එක ගැන රේටිං දෙන්න පාවිච්චි කරනවා හිස්ටෝරිකල් මෙට්‍රික් ඩිෆයින්ද රේටිං ගැන මේ හිස්ටෝරිකල් මෙට්‍රික් හ පාවිච්චි කරනවා ඩිෆයින් කරන්න මේක රේටිං කියන්නේ දැන් කොච්චරක් මේවා කරනවාද තියනවාද කියලා ත්‍රෙශ් හෝල් එකට අනුව වගේ ඊට පස්සේ ඒකන්නේ පලවෙනියට තිබ්බ නෙට්ව එකගේ වීලෑන් තුනක් තිබ්බා ඊට පස්සේ ඒක වෙනස් වෙලා දැන්තියෙනවා ඒකට අනුව කොච්චරක් මේ දැන් ඇත්ත නෙට්ව එක කොච්චරක් විතර ඒකට වඩා හොඳද කියල වගේ කොච්චරක් නරකද ඒ වගේ කොච්චරක් හොඳට පොෆෝම් කරනෝද කියන එක මේ ඒකැන්නේ මෙතන උදාහරණය කියලා තියෙන්නේ ස්විච්ච එකකට ඉස්සර තිබිල තියෙනවා මේවා තුනක් මෙතන අලුතෙන් මේක මේ ස්විච්චගේ මේ මැදේ මේ එකක් අයින් මේ එක වීලෑන් එකක් අයින් වෙලා දැන්තියෙන් මේ දැම් මේ වීලෑන්නේ කෙලින්ම මේකට කනෙක්ටන එතකොට පරණ සක්සස්ෆුල් පැකට් සෝස එකන්ද ලෙස්ටේෂන් එකට 87ක සක්සස්ෆුල් රේට් හ තිබලතින දැන් අලුත් එකේදී එතකොට සක්සස්ෆුල් රේට් එක 90යි රියල් ටයිම් එක එතකොට 90යි එක තම බේස් ලයිනින් කියන්නේ කියැනෙ පරණ එකට සාපේක්ෂව කොච්චරක් එහෙම ඒකත් එක්ක මේෂ කරන්න පන කලින් 87යි දැන් 90යි ඒ විදිහට ඒ කියන්නේ බේස් ලයිනිං අපිට පාවිච්චි කරන්න පුළුවන් මොකටද මොන්ට කරන්න ඩේලි නෙට්වක් පොෆෝමන්ස් මොනිට කරන්න ඊට පස්සේ නෝමල් ඔපරේටිං කන්ඩිෂන් සඳුරගන්න ඊට පස්සේ ෆෝකාස් කරන්න ප්‍රොබ්ලම්ස් තියනවා අයිඩෙන්ටිෆයි කරන්න ප්‍රොබ්ලම්ස් ඊට පස්ස ට්‍රබල් ෂූටිං වල්ද අපිට ඒ වෙලා තියෙන කන්ඩිෂන් එක අඳුරගන්න ඊට පස්සේ ප්‍රඩික් කරන්න නෙට්වක් කොපරේෂන් එක මේ කන්ඩිෂන් වලද මේ විදිහට වෙයි කියලා ප්‍රඩික් කරන්ඩ ඇබිලිටිය එක වෙන ටාස්ක එකක් හැඳල් කරන්න පුළුවන් එක ඊට පස්සේ අපිට බේස් ලයින් වලින් ඔප්ටිමයිස් කරන්න පුළුවන් නෙට්ව එකක් ඒ විදිහට අපිට බේස් ලයිනිං එක වැදගත්වෙනවා ඊට පස්සේ බේස් ලයිනිං ඕනේ මේ බේස් ලයිනිං ඕන වෙනවා නෝමල් වර්කින් ඔපරේෂන් කන්ඩිෂන්ස් හොයාගණ්ඩ ඒ වගේ අපිට ඒ විදිහට ඕන වෙනවා ඊට පස්සේ ඒක බෙනිෆිටස් තමා forecasting problems and predict network operations to maximize the network performance and minimize the damage that can happen කියන්නේ අපිට
මේක බෙනිෆිස් තමයි ගැන අපිට කලින්ම ප්‍රශ්නයක් අඳුරගෙන ඒකට වෙන්න පුළුවන්ඩ මේජ්ජ එක අඩු කරගෙන මැක්සිමයිස් කරන්න පුළන් නෙට්වක් පොෆෝමන්ස එක මේකින් මේ වෙන්න පුළුවන්ඩ මේම ප්‍රඩික් කරලා ඊට පස්සේ මේක අපිට කොයි වෙලා ඉදදි කරන්න ඕන එක ඇත්තරමක පුළුවන්තර ඉක්මට කරන්න ඕන එකඇන මේක කවදාවත් ඉවරෙන් නැති ප්‍රොසෙස් එක මේ බේස්ලයින් ෂෙඩියුල් සදන්නෝ හදාගෙන හදාගන්න ඕන නෙට්වක් ඉංජිනිය කෙනෙක් ස්පේෂල් ඇටෙන්ෂන් එක දෙන්න ඕන ඒරියස්වලට වෙනම ෂෙඩියවල් සදල ඒ විදිහට නෙට්වක් ඉංජිනය කෙන කව් කරන්න ඕනේ බේස්ලයිනිං පටන්ගන්ඩ නෙට්වක් මැපින් කම්පනන්ට එකට ගිහිල්ලා ඉස්තලම් බලන්න ඕන මේක කන්ෆිගරේෂන් මැනේජ්මන්ට් එක කොටසක් what is necessary to be measured and when එකන අපිට හැම දෙයක්ම මේෂ කරන්න බෑ මොකද ඒක හින්දා රිසෝසස් කාලෙයි දෙකම අපතේ යනවා ඒක හින්ද අපිට මෙෂ කරන්න අවශ්‍යම දේවල් ටික තෝරගෙන ඒවා මෙෂ කරන්න ඕනෙම වෙලාවල් වල්දි විතරක් මෙෂ කරන්න හරි කියන්නේ අනවශ්‍ය වෙලාවල් වල්දී කියන්නේ වියසස්ල කවරුවත් නැති වෙලාවක මෙෂ කරන එක කිසිම තේරුමක් නැති වැඩක් ඒ වගේ යසස්ලා ඉන්න වෙලාක ට්‍රෆික් එක වැඩි වෙලාවල් වලද විතරක් මිෂ කරලා මේ ට්‍රෆික් එක තියෙන වෙලාවල් විතරක් මිෂ කරලා අනව මේ ඒ වගේ කොයි මේ හදන්න ඕන මේ ඊට පස්සේ ඒ විදිහට ෂෙඩියවුල් හදන්න ඕනේ හදන්න ඕනේ ඇලටින් මැකැනිසම් එකක් ක්‍රටිකල් ඉවෙන්ස් මොනා හරි තියෙනවනං අඳුරගන්න ඊට පස්සේ මේකෙන් හම්බුවෙන ඩේට තියා ලොග් එකක් විදිහත් තියාගන්න ඩේට රිපෝස්ට්‍රිය එකක් හදන්න ඕන මේක ඇනලයිස් කරලා පීක් working conditions normal working conditions criticize about these conditions ඒ කියන්නේ මේ working conditions වල තියෙන ප්‍රශ්න මොනා ඒවා මේ ක්‍රිටිසයිස් කරන්න ඒ මොනහරි ප්‍රශ්න ඇතිවුණොත් එහෙම ප්‍රොබ්ලම්ස් වල්දි කොහොමට ඩිසිෂන් ගන්න කියලා ඇන්ලයිස් කරලා එක මේ කලින් දැන හොයා ගන්න ඕනේ ඊළඟට අපි ඔඩිටල් තෙමු ආයසරයක් ඔඩිට් එකෙද අපි කරන ස්ක්‍රීම් ඩොකමෙන්ටේෂන් බල්ල ප්‍රොසිඩියස් වර්කින් හරියට ප්‍රොසිඩියස් වැඩ කරනොද කියල බලනවා මේක තියෙන්නේ කන්ෆිගරේෂන් මැනෙජ්මන්ට් යටතේ මේකෙදී අපි මැප්නෝ නෙට්වර් කන්ෆිගරේෂන් ඊට පස්සේ මේ නෙට්වර්ක් මැපිං එකේ ගෝල් එක තමා complete accurate detailed
up-to-date picture of network and its environment හදාගන්න එක. ඊට පස්සේ මේකේ benefits තමා අ, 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 මේකෙදි මොකක් හරි මේකේ බෙනිෆිස් තම මොකක් හරි අප්ඩේටයක් කරන්න ඇද්දී ඒක තියෙන නෙට්වක් මොක මේ අඳුරගන්න ඉට පස්සේ අයිසෝලේට් කරගන්න මොකක් හරි ප්‍රශ්නයක් ආව හමේක රුට් කෝස් එක ඊට පස්සේ ඊට පස්සේ අපි අයිසෝයිස් මොඩල් එකේ මේලේ 7 ලේස් වලම ගැනම් බලමු කොහොමද ඒක එක මැපින් කරන්න කියලා මුලිම පිසිකල්ලේක ගැන බලමු පිසිකල්ලේකේදී ඉන්න එක මේකෙදී අපිට බිත් ස්ට්‍රීම් එක පිසිකල් කන්ෆිගරේෂන් එක ඩිවයිස් එකේ වගේවා තමා මැප් ඒ වගේ හැම දෙයක්ම ඩිවයිස් එකේ තිය මේ හැම දෙයක් පිසිකල් මෙයා මැප් කරනෝ මේකෙදී මේකෙදී අපේ නෙට්වක් එක කේබල් ඇත්මේ වල තියෙන හැම දෙයක් ඒක කේබල් කොහොමද මේවා කරලා තියෙන්නේ ටයිප් of කේබල් ඊට පස්සේ කේබල් ඇදල තියෙන ප්ලෑන් එක ඊට පස්සේ කොහොමද ගිහිල්ලා තියෙන්නේ පැච් පැනල් තියෙන්නේ කොහොමද පැච් පැනල් කියන්නේ කම්පියුටර්සුයි ස්විච් එකට සම්බන්ධ වෙලා තියෙන ඒ පැනල් මොනාද ඒ කම්පියුටර්ස් ගොඩක් එකට ස්විච්ච එකකට සම්බන්ධ කරන්න කලින් ඒක නිට්ටර්ක් ඉංජිනියගේ පහසුවට එකට හය කරන ඒ පැනල් කොහොමද ඒවා හිටන් හැම තැනම කොහොමද මේ සම්බන්ධ වෙන්නේ කියලා පිසිකල්ලේ එක මේවා කරනවා ඊට පස්සේ මේ පිසිකල්ලේකට අයිති මොන ටොපොලෝජියකද මේකද පාච්චි කරලා තියෙන ඊට පස්සේ කොහොමද ටොපෝග්‍රැෆිය එක මේක කොහොමද පාවිච්චි කරලා තියන්නේ කියන්නේ කොහොමද මේක ෆලෝපලෑන් එක අනුව මේ කොහොමද මේක තියෙන්නේ මැප්ස් කොහොමද තියෙන්නේ ඒවා ඔක්කොම් මේක තියෙනවා එක අයිති පිසිකල්ලේකට පස් ඩේට ලින්ක් ලේකට ගහම ඩේට ලින්ක් කරලා තියෙන කොහොමද එකැන එර කන්ට්‍රෝල් ගන්න කොහොමද ෆලෝ කන්ට්‍රෝල් කොහොමද කරන්න ඇක්සස් කන්ට්‍රෝල් ඒවා ඔක්කොමටික ඩේට ලින්ක්ල ඒක තියෙන එක මැප් කරලා තියෙන ඉන්ෆර්මේෂන් of the network interface කාඩ් ඒකැන්නේ මේ මැක් ඇඩ්‍රස් එක ඉන්ෆර්මේෂන් එන්නයිසි එකේ තියෙන මැක් ඇඩ්‍රස් ඊට පස්සේ ඇක්ටිවිට රියල් ඊට පස්සේ රියල් ටයිම් ඇක්ටිවිට ඒකන් රියල් ටයිම් ඩේට ඊට පස්සේ මැප් කරලා තියෙන ඉට පස්සේ ස්පීඩ් ඊට පස්සේ බේස් ලයින් ඒ වගේ ඒවා මැප් කරලා තියෙන්නේ ඩේට ලිංක්ලේ එක ඊට පස්සේ නෙට්වක් ලේ එක කොහොමද රූටිං කරලා තියෙන්නේ මේක ඊට පස්සේ ලොජිකල් ඇඩ්‍රසින් එකන IP ඇඩ්‍රස් කොහොමද මෙයා කරලා තියන්න ඊට පස්සේ දාලා තියන්න ඉට පස්සේ
මැප් කරලා තියෙන්නේ මේකෙදි මැප් කරලා තියෙනවා හොස් නේම්ස් IP ඇඩ්‍රස් පොලිසිස් එකන් ඩමේන් පොලිසිස් VPN තියෙනවා නං ඒවගේ ඒවා මැප් කරලා තියෙන ලෑන් කන්ෆිගරේෂන්ස් සබ්නෙට්වර්ක්ස් සයිට්ස් ඒ කියන්නේ ඩොමේන් කොහොමද ඉන්ටර්නෙට් එකට කනෙක්ට් වෙලා තින්නේ ඒ විදිහට ඒවා මේ ඒ කියන්නේ මේකෙන් තමා කොහොමද ඉන්ටර්නෙට් එකට මේක නෙට්වක් ලේක ඉන්න මේ නෙට්වක් එකට කනෙක්ට් වෙන එක මේවා කරන්නේ මේ පැකට් එකක් මේ කරන්නේ නෙට්වක් ලේකින් ඒක මැප් කරන එක කර මේ මැප් කරන එක මැප් කරලා තියෙන් මැප් වෙනවා මේ විදිහට ඉට පස්සේ ට්‍රන්ස්පෝර්ට් ලේකේදී ඒකෙදී මැප් කරනවා අයිට කලින් සෙෂන් ලේක තියෙනවා අන ඊට කලින් ට්‍රන්ස්පෝර්ට් ලේක තියන් ට්‍රන්ස්පෝර්ට් ලේක ප්‍රොසෙස්ට ප්‍රොසෙස් කමියනිකේෂන් එක කොහොමද වෙන්නේ පෝට් නම්බර්ස් සිගමන්ටේෂන් ඊට පස්සේ රිලි රීඇසම්බලි කරලා තියෙනෙ කොහොමද ෆ්ලෝ තියෙන්නේ කොහොමද ෆ්ලෝ එක වෙන්න කොහොමද කනෙක්ෂන්ස් එරස් ඒවා තියෙන ඒවා මැප් කරලා තියෙන පස් සේෂන් ලේකේදී සිංක්‍රොනයිසේෂන් කොහොමද කරලා තියෙන්නේ ඊට පස්සේ ඩයිලොග් කන්ටරෝල් කොහොමද වෙන්න ඒවා තියෙන්නේ සෙෂන් ලේකේදී මැප් කරලා තියනවා ඒකේ මැප් කරලා තියනවා පොටෝකෝල්ස් කමිනිකේෂන් පොටෝකෝල්ස් රිමෝට් කනෙක්ෂන් කොහොමද වෙන්න ඒවා සේෂන් ලේකේදි මැප් කරන්න මැප් කරලා තියෙන්නේ ඊට පස්සේ ප්‍රසන්ටේෂන් ලේකේදී එන්ක්‍රපෂන් කොහොමද වෙන්න කම්ප්‍රෂන්ස් කොහොමද වෙන්නේ ඒවා මැප් කරලා තියෙන ප්‍රසන්ටේෂන් ලේකේදී ඊට පස්සේ ඇප්ලිකේෂන් ලේකේ මේ ඇප්ලිකේෂන් ප්‍රොටෝකෝල්ස් ඩිරෙක්ටරි සර්විසස් ඇප්ලිකේෂන්ස් ඒවා තියෙන්නේ ඇපලිකේෂන් ලේකේදී ඒක මැප් කරලා තියෙනවා ඇපලිකේෂන් ප්‍රොටෝකෝල්ස් පොලිසිස් OS ලයිසන්ස් වින්ඩර්ස් ඒ කියන්නේ කොහෙන්ද අරගත්තේ ඒ වගේ ඒවා මැප් කරලා තියෙන්නේ මේ ඇපලිකේෂන් ලේකේ ඊට පස්සේ මේක දියෝනේ අන්නෙට්වක් ඉන්ෆර්මේෂන් තමා why the organization has network and what its primary function and responsibilities are ඒ කියන්නේ නෙට්වක් පර්පස් ස්ටේට්මන්ට් එක තියෙනවා නෙට්වක් ඉන්ෆර්මේෂන් වල ඒක තියෙන්නේ මේවා වයිද නෙට් organization has network and what its primary functions and responsibilities why do we have network ඒ කියන්නේ සරලම කිව්වොත් මේක මේ නෙට්වක් එක මොකද තියෙන්නේ කියලා මේ තියෙන එක තමා නෙට්වක් පර්පස් ස්ටේට්මන්ට් එකේ තියෙන්නේ ඒක ෆෙල්ලුනුත් මොකද කරන්නේ නෙට්වක් එක මේ මොකක් සඳහා නෙමේ දේ වගේ හැම දෙයක් මේක තියෙනවා නෙට්වක් පර්පස් ස්ටේට්මන්ට්ගේ නෙට්වක් ඕවවී ඩොකමන්ටේෂන් එක ඒකට අදාළ ෆ්‍රේම්වර්ක් ස්ටන්ඩයිසේෂන්ස් වගේ දේවල් තියෙනවා ඒකට අදාළ FAQs ඒ කියන්නේ තව මේ මොනහරි ප්‍රශ්නයක් ආවොත් එහෙම ඒකට ඒවට අදාළ හින්ස් ඒවා ඔක්කොම දාලා තියෙන නෙට්වර්ක් ඕවර්වියු ඩොකියුමන්ටේෂන් එකේ නෙට්වර්ක් ඉන්ජිනියර්ට හෙල්ප් කරන්න නෙට්වර්ක් එකේ මොනහරි ප්‍රශ්නයක් ආවොත් එහෙම ඒක විසඳ ගන්න ඒක
ඒකට තමා නෙට්වක් ඕවී ඩොකිමෙන්ටේෂන් එක තියෙන්නේ. ඊට පස්සේ ප්‍රොක්සි සර්ව එකක් කියන්නේ මොකක්ද කියලා බලුවොත් එහෙම ප්‍රොක්සි සර්ව එකක් කියන්නේ එකක් ඒක ඒක පාවිච්චි කරන එක්කෙනගේ IP ඇඩ්‍රස් එක එහා පැත්තින්න එක්කෙනාට හංගනවා නෙට්ුවක් ඇඩ්‍රස් ට්‍රන්ස්ලේෂන් එක හරහා ඒකට තමා නැට් එකන් නැට් එකක් හරහා ප්‍රොක්සිසර්ව එකක් කරන්නේ එහා මේ එක පැත්තක ප්‍රොක්සිසර්ව එක කලයින්ට වෙන IP ඇඩ්‍රස් එකක් දෙන එක තමා ප්‍රොක්සිසර්ව එකක් කරන්න ඒක සිකරිටි එක ප්‍රවයිඩ් කරනවා මොකද ප්‍රොක්සර්ව එකට ෆයෝවල් එකක් දාලා මේ ඒක සිකට එක දෙනවා ඒ වගේම මෙයාගේ ප්‍රයිවසි එක ආරක්ෂා වෙනවා මේ නැට් මේ IP ඇඩ්‍රස් එක දන්න ඇති හින්දා ඒ වගේම මේක නෙන් මේ ප්‍රොක්සිසර්ව එක කෑශ් එකක් හදලා මෙහැමදිස්සම ඇතුළට යන එක නවත්තනවා අවුටේ ලිමිට් අව් ගොයින් ට්‍රෆික් එක කරනවා ඉට පස්සේ ප්‍රොක්සි විදි කීපයක් තියෙනවා ෆෝවර්ඩ් ප්‍රොක්සි කියන්නේ ඉස්සරහට යන එක ප්‍රොක්සිස් ෆෝවර්ඩ් ප්‍රොක්සි කියන්නේ යස රික්වෙස්ට එකක් යවූ හම ඒකට රික්වෙස්ට එකක් යවූ හම ඒක ප්‍රොක්සිසර්වකෙන් ෆෝවර්ඩ් කරනවා ඉන්ටනෙට් එකට ඊට පස්සේ රිවස් ෆ්‍රොක්සි කියන්නේ ඉන්ටනෙට් එකින් එන රෙස්පොන්සස් ඉන්ටර්නල් නෙට්ුවක් එකට ෆෝවර්ඩ් කරන ඒවට තමා ප්‍රොක්සි රිවස් ප්‍රොක්සි කියන ඕපන් ප්‍රොක්සි කියන්නේ ඒ දෙ පැත්තරම වැඩ කරනවා ඉන්ටනෙට් එක එක තැනකින් පැත්තක ඉඳලා අනි පැත්ති තියෙන එකට ඒ පැත්ති තියෙන එක පෙන්න්නන්නතු ඉන්න එක තමා ඕපන් ප්‍රොක්සියකින් කරන්න එක රික්වෙස්ට් රෙස්පොන්ස් දෙකම කරනවා ඊට පස්සේ වෙබ් සර්ව කියන්නේ වෙබ් වෙබ්සයිට් හොස් කරන්ඩ මේ මේවා කරලා තියෙන සර්වස් ඊට පස්සේ මේල් සර්වස් කියන්නේ මේල්ලවන්ඩ පහසුකාන් සපේලා දෙන සර්වස් ඊට පස්සේ ඇපලිකේෂන් සර්වස් තියෙනවා ෆයිල් සර්වස් තියෙනවා පින්ට් සර්වස් තියෙනවා ඊට පස්සේ නෙට්වක් මොනිටරින් ගැන බැලුවොත් එහෙම නෙට්ුව එකක් මොනිට කරලා ඒක මොන්ටකර් දිහා බලාගෙනදලා නෙට්ුව එක මොනාහරි කම්පනට එකක් දිහ බලාගඩි ස්ලෝහරි ෆෙලිං වෙන කම්පනන්ස් බලාගෙනදලා ඇඩමිනිස්ට්‍රේට නොටිෆයි කරන එකට කියනවා සිිස්ටම් මොනිටර්ස් කරනවා ඒක ඊට නෙට් ඒකැනි සරලෝකිවොත්තෙම නෙට්වක් මොනිටරිං කියන්නේ
නෙට්ව එකේ මොනහරි මේ අවුලක් තියෙනවා නම් ඒක බලලා බලාගෙන ඉඳලා ඒක ඇඩමිනිස්ට්‍රේට නොටිෆයි කරන එක නෙට්වක් මොන්ටරිං වල කොටසක් ඊට පස්සේ නෙට්වක් මොන්ටරිං කොටස් වර්ග දෙකක් තියෙන ඇක්ටව මොනිටරිං නොහ පැසිව මොන්ටරුව එකන ඇක්ටව මොන්ටරිං කියන්නේ අපි රියල් යස කෙනෙක්ව සිමිලේට් කරලා පැකට් යවල මේ නෙට්ව එක ටෙස් කරලා බලනවා ටෙස්ට කරලා බලනවා වැඩ කරනවාද කියලා හරියට හැම දෙයක්ම ඉට පස්සේ පැසිවමන්ටරින් කියන්නේ ටයිම් ටයිම් මේ බලනවා මේ ඇත්ත ට්‍රැෆික් එක ඇන්ලයිස් කරලා මේ මොනවගේ ප්‍රශ්නද තියෙන්නේ මොනවගේ අවුලක් තියෙනවාද කියලා නෙට්ව එක ඊට පස්සේ ඇක්ටවමන්ටන පැසවමන්ටනය වෙනස් වෙන්නේ ඒක තියෙන අවාස් දමා මේ ඇක්ටවමන්ටරිං කරද්දි ඒක නෙට්ව එකට කරදරයක් එක්ස්ට්‍රා ෆික් එකක් මෙයා වෙනවා ඒක නෙට්වගේ නෝමල් ප්‍රොසෙස් එකට කරදරයක් ඒ වගේම ටෙස් පැකට්ස් ෆයවෝල්ස් වලින් ලොක් කරන්න පුළුවන් ඒ වගේ අවුල් තියනෝ ඇක්ටවමන්ටරිං වල ඒකින් අපිට එවුනට දැනගන්න පුළුවන් නෙට්ව එක ත්‍රෙශ්හෝල්ස්වල්ට වැඩිය ලොකුකන් පීක් කන්ඩිෂන් වලදි කොහොමද හැසිරෙන්නේ ඒවාගේවා ඉට පස්සේ පැසිව් මොන්ටරින් කියන්නේ ඇත්ත කන්ඩිෂන්ස්වල ඔබ්සව් කරලා මේ නෙට්වක් ට්‍රෆික් එක මොන්ට කරන එක ඒකෙදී characterization analysis instruction detection ඊට පස්සේ වගේ විවිධ මේට පාච්චි කරනවා ඉට පස්සේ අපිට නෙට්වක් මොන්ටරිං ඇන්ලසිස් ස්පෙසිෆිකේන්ස් අයිපල්ලි ස්ටෑන්ඩඩ් වල ඊතනෙත් මේ වගේ මෙහෙම තියෙනවා